මේවා මේ අපේ පාරම්පරික ඉඩම්. මේ අපේ මව් දෙමව්පියන්ගේ උරුමෙ නොවේ මහත්තයෝ. දැන් ලොකුන් හෙට පුළුවන් වහලට සීඩ් ගහන්න නවීන පන්නේ විදියට. බලන්න මේ උළු වහලෙන් වතුර වැටෙනවනේ. ඒ ගමන් පුළුවන් සිවිලි මුකුත් ගහගන්න. ඇස්බෙස්ටෝස් තහඩු වලින්. එතකොට මහත්තයා රාජ්‍ය ආධාර දෙන්නේ නැති හින්දා මහත්තයලා ඔය සංවිධානයෙන් ආධාර දෙනවැයි? එහෙම දෙන්නේ නෑ. එතකොට මහත්තයා මේ අපේ ආර්ථික ප්‍රශ්න මහත්තයා ආර්ථික ප්‍රශ්නේ විසඳන්නේ නැතුව කොහොමද සෞඛ්‍ය ප්‍රශ්නේ විසඳන්නේ? අනේ පලයන් මහත්තයෝ යන්න. සෞඛ්‍ය ප්‍රශ්නේ විසඳන්න ඕනේ ආර්ථික ප්‍රශ්නයත් එක්කම. ආර්ථික ප්‍රශ්නේ විසඳන්නේ නැතුව රටේ සෞඛ්‍ය ප්‍රශ්න විසඳන්න පුළුවන්ද? අන්න හරියට පලයන් මහත්තයෝ වැඩක් බලාගෙන.